හැලෝ මගේ යාළුවනේ කොහොමද? ඔන්න අද අපි හදන්නේ හිබිස්කස් ටෝනර් එක. වද මල් වර්ග තුනක් තියෙනවා. පොකුරු වද, ඊට පස්සේ නිකම්ම වද, ඊට පස්සේ ඒ වගේ වද වර්ග තුනක් තියෙනවා. මං ඒ තුනම දාලා හොඳ පිරිසිදු භාජනයකට ඒක තැම්බෙන්න තියෙනවා. මේ වද මල් තුනක් දාලා හොඳට සෝදලා තමයි දාන්න ඕනේ. හොඳට සෝදලා ඒ වද මල් ටික මේ පිරිසිදු භාජනයකට දාලා තම්බ ගන්නවා. මේ ඔයාලට පේනවා ඇති මේ වෙද්දි හොඳටම මේ තැම්බිලා තියෙන්නේ වද මල් ටික. වද මල සුදු පාට එනවා. ඒ කියන්නේ අර රතු පාට ටික ඔක්කොම වතුරේ දිය වෙලා මේ ඔයාලට පේනවනේ සුදු පාට වෙලා තියෙනවා. මේ සුදු පාට වෙලා තියෙන ඒවා ටික අයින් කරලා මේ හොඳට පෙරා ගන්න ඕනි. පෙරාගෙන ස්ප්‍රේ බොටල් එකකට දාගන්න. ස්ප්‍රේ බොටල් එකකට දාගෙන ස්ප්‍රේ කරන්න තමයි තියෙන්නේ. මේ කොණ්ඩේ යඩ ටිකට ඊට පස්සේ ස්කල්ප් එකට හොඳින් මේ ස්ප්‍රේ කරන්න. හොර ගෙඩිය වගේ සබ්ස්ක්‍රයිබ් නොකර නේද බලන්නේ? සබ්ස්ක්‍රයිබ්.